මල්ලේ තෙල් ගන්නකෝ. පුල් ගහනවද? දැන් තෙල් ප්‍රශ්න නෑනේ, තෙල් පොලිමුත් නෑනේ. මේ රුපියල් 500ක් ගන්න. 500ද? ඇතිද ඔකට? ඔව් ඇති ඇති මේ ඉස්සරහට යන්නේ. දැන් තෙල් ප්‍රශ්න නෑනේ, ඉතින් අපිට ඕල්ලාට ගහ ගන්න පුළුවන් නේ. රුපියල් 500ක් ගන්න. අපි ගහන. හරි මල්ලි. මේ දැන් නේ ගහන් ගියේ. ඔව් අනේ. මේ අර පොඩක් තෙල් පිච්චුණා. ලීටරයක් ගහන්න. ලීටරේ දැන් 800යි මල්ලි. 800? මේ දැන් මං පැය භාගයකට කලින් ගහගෙන ගියා රුපියල් 500යි නේ. පැය භාගයකට කලින් 500යි, මේ දැන් වැඩි වුණේ. ඔක මේ විනාඩි 15කට රුපියල් 300කින් වැඩි වෙනවද? ඔව් මල්ලි තෙල් නේ ඉතින් වැඩි වෙනවා. නෑ මං ලීටර් දෙකක් ගන්න. 1600 අතේ තියෙන්නේ. ලීටර් දෙකක් ගන්න නැත්නම් ඔක තවත් වැඩි වෙනවා. ලීටර් දෙකක්ද? මල්ලි ලීටර් දෙකක් ගන්න වෙන්නේ නෑ. ලීටර් එකමාරයි ගන්න වෙන්නේ. ඈ මේ දැන් රුපියල් 800යි නේ කිව්වේ. කරන්න දෙයක් නෑ මල්ලි, ඉතින් තෙල් එහෙම තමයි තෙල් ගණන් යනවා. මේ ටක් ගාලා ගන්න, ටක් ගාලා ගන්න නැත්නම් ඔකත් නැති වෙනවා. ටක් ගාලා ගන්න. මල්ලි ලීටර් 1500යි දැන්. ඈ දැන් 2000යි. මේ ඔයගොල්ලෝ මාර කතා දැන් කොහොමද මිනිස්සු කොහොම මේ කොහොමද මිනිස්සු මේ තෙල් ඔව්, දැන් 3500යි. 3500යි? ඔව්, 4000යි, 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 4000යි. යකෝ ඡන්දපොති බල වගේ තෙල් ගණන් ගන්නෙ. ඡන්දේ ඔච්චර ගණන් ගන්නේ නෑනේ. ඔව් දැන් 4500යි. ටක් ගාලා කියන්න මල්ලි, ටක් ගාලා ගා ගන්න. මේ මට ටක් ගාලා තෙල් ගන්න රුපියල් 2000 අතේ තියෙන්නේ. යකෝ බලන් ඉතින් තෙල් ගණන් ගන්නවා. මේ තෙල් ගන්න, තෙල් ගන්න. දෙදා රුපියල් 2000යි මල්ලි.